ස්පොට් රිඩක්ෂන් කරලා බෙලි ෆැට් එක අඩු කරමුද? මොකද්ද මේ ස්පොට් රිඩක්ෂන් කියන්නේ? අපේ බොඩි එකේ එක ඒරියා එකක් විතරක් ටාගට් කරලා ෆැට් ලොස් කරන එක තමයි ස්පොට් රිඩක්ෂන් කියලා කියන්නේ. ඉතින් අපිට පුළුවන්ද අපේ බොඩි එකේ එක ඒරියා එකක් විතරක් ටාගට් කරලා ෆැට් ලොස් කරන්න? ඔව්. මම කියන්නේ පුළුවන් කියලා. හැබැයි ඔයා දන්න, ඔයා නොදන්න හැම ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක්ම කියලා තියෙන්නේ එහෙම කරන්න බෑ කියලා. හෝ හෝ මම දන්නවා ඔයා මේකට දැන් බැනලා කමෙන්ට් එකක් දාන්න නේද ගියේ? හරි හරි පොඩ්ඩක් ඉන්නකෝ. ඒ ගැන සම්පූර්ණ විස්තරයක් කරපු මේ මගේ YouTube video එක තියෙනවා. මුලින්ම ඒක බලන්න. එතකොට ඔයාට ෆුල් අයිඩියා එකක් ගන්න පුළුවන් මං මේ මොකද්ද මේ තර්ක කරන්නේ කියලා. ස්පොට් රිඩක්ෂන් කරන්න පුළුවන් කියලා කියන්නේ මේ මං විතරද? නැහැ. ඒක රීසර්ච් වලින් ඔප්පු වෙලා තියෙන එක පුළුවන් කියලා. ඉතින් ඒ රීසර්ච් පේපර් මම මගේ YouTube video එකේ යටින් ඇටැච් කරලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාට ගිහින් ඒ රීසර්ච් පේපර් එක සම්පූර්ණයෙන්ම රීඩ් කරලා බලන්න පුළුවන් මොකද්ද මේකේ ඇත්ත නැත්ත කියලා.